अज्ञति गोंग राजे अद राजासन कथा करण राजासन कथा करण रज्जुरो मेरटे न जनता विसिम पत्करपुहो पिलपत उर्मेंगापु रज्जुरो मेरटे न एनिसा हिस वचन मालावक एक देदा शिष्याय वेदितमैलो एयाट पुलुवन वेन्ने मेरट बंकुलद्भावे मुदुव गन्न दैन ऐविल्ला मास 8යි किव्वे कोहमद अवुरुद्देन ओक्कोम कोट दान जात्यंतर पोर किला किव्वे हैबै එන්න එන්න පොලිය අනුපාතේ වැඩි වෙලා තිනේ ආවයින් පස්සේ ආදායම අඩු වෙලා තිනවා බදු ගහනක වැඩි වෙලා තිනවා ගෑස් මිල ඉහළ ගිහිල්ලා තිනවා බඩු මිල ඉහළ ගිහිල්ලා තිනවා උද්දමන අනුපාතය ඉහළ ගිහිල්ලා තිනවා මෙන්න ගොන් රජා කියනවා එයා කරලලු තියෙන්නේ ඒ නිසා හරියට සිංහල උච්චාරණය කරන්නත් බෑ නිවුන් දරුවන්ට කියන නිවන් දරුවන් කියලා ඉවරලා එතකොට මේ දරුවන්ට කරන අපහාසයක් ඊළඟට කියනවා රට යන්න එපාලු ඉතින් මේ රටේ ආර්ථිකය විනාශ කරලා लक्ष देदा वीदां करला तानिया मातल गण निदास उत्सव तीन कोट मिनिस हिते गिंदरें बडे गिंदरें दरुवान के अनागते नत्व बलांगीन कोट मेवागे नास्तिकार उद्दाच्च उलमोट्टल वेडगरन कोट मिनिस रटेल रटातेर लेने के नवत्तन पुलुवंद इलंगट में नीतियट हेमोम गरु करन नोलु ओ नीतियट जनताव गरु करन काली या प्रजातंत्रवादीट गरु करन नोना व्यवस्थावट गरु करन नोना व्यवस्था रखने की लवेल ने मैं चंद काल दान उपर वैट्टी दाने अपी आट की अन्न क्या मती ओया वापी टा पेड़ ने आधा राजा आसन कर कताव करने कोटे आहंग इन्न की हिल लेने पोट्टू आय वितरे अंदरे लागे नाटे मटर मतक क्वेनो ये अंदरे लागे नाटे एक कैलक मम में आट गलप करनो ओटुनो पहलन द सिटी या जनमते ये नमते वसीह सुने उब गोन राजा की में पोट्टू गोन रैलट मटक किया न थी ने आगे राजा आसन कताव संबंध वेच्चराई मेर अटे ईरणम एच्चराई अभी विक्रम सिंह जनाधिपत्युमाट की ओया मे नीति गण कथागरण्ये मे मिनसु वीरदान भयकरण्यने मिनसु ऐश्वर्यकनवत्तने यनीसा हों मत कदियागण चंदे कलदाण उपर वेटिदाण्यप चंद कलदमोत् अभी कैरली गहने गहन मतमय वीधिया वीधियाग्गाणे हंदिया हंदियाग्गाणे उदया मे निकम में बोरुवट में मिनिस्सु वचन वाली भयकर अभी भय वेन्ने अभी देख निदास उत्सव दवासे या आवा हमुदा मे विशेष खंडाय कोमांडो बलकाय वाल दागे मिनिस्सु ने मिनिस्सु निदास मेरुने या आवा आवा हिटलर वगे है भाई काल तू अक्कू उंड थी ने कोटे मिनी हा गैस्तुना राजीव गांधी मत अक्कू लादो को हिले अंतिम गिये मिस्टर बीन वगे हर मास अटत्र देवरक में पालिमे तो कल तिब्ब मुनाद मे मियाणी बे एक पुद्गले अल्ले नटवन रटक बाट बतकर यागे अम्मा अप के बूदले मेरट इतनीसा अभी याट नवत नवतो ओयागे नोहकी आव ओयाट मेरट खरण बे ओट जनमते अक्ने ओ मिनिस्सु पिलिगण कीने के उपकर लिवरा एनिसा तमय ऑनलाइन के मिनिस्सु ओबट निवानसु प्रार्थना करणी इतनीसा अभी पहले की अन्नोन नीति क्रियात्मक हरि प्रजातंत्रवाद आरक्षा करोन व्यवस्था रखीनोन एनिसा अपीट अधिकरण के विश्वास अत्यन मे मे लंका अधिकरण कवद चंद कल दिल्ला मे तीन अतील एनिसा विक्रम सिंह महत्यो ओयागे मे हीन हेबैवे एक कि अन्नोन मे आना दास विशियावेन अभी बड़गी इन्नोन बंकुड़े बै कि मे मुखद कि या आई पार जनाधिपति करोटे जनाधिपति अपेक्षक याव जनाधिपति मे कर मे अणित रट क्रमाकूल वेलपाल मे सहन दुराग्ना बंबूतम करण कपड़ मिनीसुट हुरुवेन बाल बेहद बोन मिनीसुट हुरुवेनवा साधारण हमकर असाधारण बदगहन हुरुवेनवा ते मे क्यू आर कॉड इकट्ड हुरुवेन वेलातीनवा कोई ओण विधि ओण हेटी तेलगा पुलवा कोई करण नुकपाणी हरद ये मे आट हितिचितिचलावट मे करण बिल वेडिक्राम वतन बिल वेडिक्राम मिनीसुंटे धरागण वेलातीन लमे कुट मे स्कूल बैग करण दिन्न बे सपत्त कुट मे करण दिन्न बे रटन अन्नता रही तरुण रटातेर लेनवा वृत्ति के रटातेर लेनवा मिनीसु कैरलीगहनवा उद्घोषण तीनवा मे आमुदा पोलिस पाविचकनवा प्रजातंत्रवाद कथा किरी में आईती है डेथिकर लदान एनिसा वेलपाल में आग्गी सिर में गनी हिला वेला कडला दाला गांगटा बसान तमाय में आला एस्टी वेनने
එනිසා රනිල් වික්‍රමසිංහට මේ රට තවදුරටත් පාලනය කරන්න බෑ. එයත් එක්ක ඉන්න ගොන් කණ්ඩායමක් කියන එක ඔප්පු කරලා ඉවරයි. එනිසා කරුණා කරලා ඔයාට මේක කරන්න බැරි නම් දැන් මාර්තු 5 පහ වුණා. පාර්ලිමේන්තුව විසිරුවන්න පුළුවන්. විසිරුවන්න. විසිරුවල එක්සත් ජාතික පක්ෂයට එන්න කියන බිමට තරම් කරන්න. වජිර ලට සාගර ලට අකිල ලට එන්න කියන රුවන් ලට මහමැතිවරණ තරම් කරන්න. හරිද? පෝට්ටුවේ කට්ටියටත් ඔය පිස්තෝල කල්ලි කට්ටියටත් එන්න කියන තරම් කරන්න. මහපොළොවේ යථාර්ථයට මුහුණ දෙන්න එන්න කියන්න. එනිසා 2026 වෙනකම් බංකොලොත් භාවයේට ඉවත් කරගන්න ඉන්න ඕනේ නැහැ. අපි පැහැදිලිව කියනවා මාර්තු මේ 9 වෙනිදා පැවැත්වෙන පළාත් පාලන මැතිවරණයේදී සමගි ජන බලවේග ජයග්‍රහණය කරුවන් පස්සේ ජනමතය වෙනස් වෙනවා. ජනමතය නැති පාර්ලිමේන්තුවට ජනමතය නැති ජනාධිපතිට මේ රටේ ජනමතය කොහෙද තියෙන්නේ කියන එක ඔප්පු වෙනවා. එනිසා මාර්තු 9 වෙනිදායින් පස්සේ මේ රටේ වළංගු ජනමතය වෙන්නේ මාර්තු 9 වෙනිදා ප්‍රකාශයට පත් කරන ඡන්ද. එනිසා ඒකෙදී සමගි ජන බලවේගය මහපොළොවේ ජයග්‍රහණය ලැබුවයින් පස්සේ පාර්ලිමේන්තුව විසිරුවන්න අපි කටයුතු කරනවා. කටයුතු කරලා අපි අගෝස්තු මාසෙ වෙනකොට ආණ්ඩුව පෙරලලා ගත්තාම අපි ඔය අවුරුදු ගණන් ඉල්ලන්නේ බංකොලොත් භාවයෙන් ඉලිටෙන්න. අපිට මාස 3ක් මාස 6ක් උපරිමති බංකොලොත් භාවයෙන් ඉලිටෙන්න. මොකද පළවෙනි පියවර බංකොලොත් භාවයෙන් ඉලිටෙන්න ඕන. බංකොලොත් භාවයෙන් ඉලිට ආවයින් පස්සේ ණය රීෂෙඩියුල් කරන්න ඕන. ණය රීෂෙඩියුල් කරනකොට ගෙවීමේ හැකියාව වැඩි කරගන්න ඕන. ගෙවීමේ හැකියාව වැඩි කර ගැනීමේදී සමගාමීව මැද පෙරදිග රටවල් එක සාකච්ඡා කරලා අවම වශයෙන් අවුරුද්දයකට ක්‍රෙඩිට් ලයින් එකක් ඉල්ල ගන්න ඕන තෙල් වලට. එතකොට ඒක හම්බුනොත් එහෙම පෑ 24ම කරන්ට් එක දෙන්න පුළුවන්. නිෂ්පාදනයේ ඉහළ යනවා. කර්මාන්ත ශාලා ටික සක්‍රිය වෙනවා. කෘෂි කර්මාන්තය සම්පූර්ණ තැනකට ගෙනියන්න පුළුවන්. අපනයන ආදායම් වැඩි වෙනවා. සංචාරක කර්මාන්තය දියුණු වෙනවා. ඒ වගේම අපි රාජ්‍ය නොවන විශ්වවිද්‍යාල වලට ආයෝජකයන්ට අපි ආරාධනා කරනවා. කොළඹ නගරයේ පැල්පත් නිවාස 75000ක් අලුතෙන් හදන්න තියෙනවා. ඒවට අපි මූල්‍ය ආයෝජකයන්ව මූල්‍ය ආයෝජන කලාප දාන්න, ඒ වගේම තොරතුරු තාක්ෂණ ආයෝජන කලාප දාන්න, ඒ වගේම මේ කර්මාන්ත ආයෝජන කලාප දාන්න අපි ඕන කොළඹ නගරයට ආරාධනා කරනවා. විතරක් නෙමෙයි ගෙන්නනවා. ගෙන්නලා ඒ හරහා රටේ ආදායම ශක්තිමත් කිරීමත් ප්‍රතිඅපනයනය වැඩි කිරීම හරහා රටේ ආදායම් වර්ධනය කිරීමත් කියන කාරණේ අපි ඉෂ්ට කරනවා. මොකද ජාත්‍යන්තර මූල්‍ය අරමුදල බලන්නේ අපේ ගෙවීමේ හැකියාව. ඒ නිසා ජාත්‍යන්තර මූල්‍ය අරමුදලට අපි ගෙවීමේ හැකියාව පෙන්නුවොත් අලුත් ආදායම් මාර්ග උපදවන ක්‍රම පෙන්නුවොත් ජාත්‍යන්තර මූල්‍ය අරමුදල කියන ඔක්කොම දේවල් පිළිගන්න ඕනේ නැහැ. ඔවුන්ට වැදගත් වෙන්නේ අපේ ගෙවීමේ හැකියාව වර්ධනය කිරීම. ඒ ගෙවීමේ හැකියාවේ ස්ථිරභාවය. ඒ අනුව තමයි ජාත්‍යන්තර බොන්ඩ් මාකට් එකේ ණය හිමියන් එක්ක ඔවුන් සාකච්ඡා කරන්නේ. ඉතින් මේ යථාර්ථය තේරෙන්නේ නැහැ. දැන් මම දැක්කා නව පොදු ජන පෙරමුණ NPP එකේ කට්ටිය නව පොදු ජන පෙරමුණේ කට්ටිය කියනවා මේ දේශීය ණය ප්‍රතිව්‍යුහගත කරන්න ඕනේ නැලු. දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීම කරන්න නැත්නම් ජාත්‍යන්තර බොන්ඩ් වෙළඳපොළේ ඉන්න ණය හිමියන් ඔවුන් ඒක දෙන්නේ නැහැ අපිට. එතකොට අපිට හැයා කට්ටයක් හම්බෙන්නෙත් නැහැ, රීෂෙඩියුල්යක් හම්බෙන්නෙත් නැහැ. ඉතින් ඒ නිසා මේකයි අපි කියන්නේ පුද්ගලයෙක් වෙනුවට පුද්ගලයෙක් ගේනවා වෙනුවට කණ්ඩායමක් එන්න ඕන කියලා ඉවරලා. මේ රටට අවශ්‍යයි ආර්ථිකය සම්බන්ධව, අධ්‍යාපනය සම්බන්ධව, නාගරික සංවර්ධනය සම්බන්ධව, මහා මාර්ග සම්බන්ධව, ප්‍රවාහණය සම්බන්ධව, කෘෂි කර්මාන්තය, ධීවර කර්මාන්තය, වාරි කර්මාන්තය සම්බන්ධව මේ සියලු දේම ඉහළටම ගෙනියන්න පුළුවන් ක්‍රියාකාරී දැනුමක් තියෙන නිපුණතාවයන්ගෙන් යුත් ශක්තිමත් ලෝකෙ පිළිගත්තු කණ්ඩායමක අවශ්‍යතාවය තියෙනවා. ඒක ජනතාවට තේරුම් ගන්න තියෙනවා. ඒ නිසා අපි මේ මැතිවරණයේදී ඒ වෙනස අපි කරලා පෙන්නනවා. මොකද ජනතාව විඳින අප්‍රමාණ දුකත් එක්ක ඔවුන්ට තරහ තියෙනා වගේම ඒ තරහ පිට කරන්න ඕන වගේම පිට කරද්දී නැවත පරණ තත්වයට ඇවිල්ලා යථා තත්වයට ජීවත් වෙන්නේ කොහොමද? තුන් වේල කන්නේ කොහොමද? දරුවන්ට උගන්නලා සැනසille හම්බ කරන ආදායමට නයනවේ ජීවත් වෙන පරිසරය හදන්න පුළුවන් සමගි ජන බලවේගයට පමණයි කියන එක ඔවුන්ගේ විශ්වාසය තියෙනවා. බදු වැඩි කරන්න ඕන දරා ගන්න පුළුවන් ප්‍රමාණයට අවම වශයෙන් 2019 අයවැය තිබිච්ච ප්‍රමාණයට බදු වැඩි කරා නම් මිනිස්සු ඔච්චර කෑ ගහන්නේ නැහැ. මොකද අනිත් පැත්තෙන් බදු වැඩි කරද්දී පොලි අනුපාත ඉහළ ගිහිල්ලා තියෙනවා. පොලි අනුපාත ඉහළ යෑම හරහා ගත්ත නිවාස ණය
ලීසිම්වාරික වැඩි වෙලා තියෙනවා. උද්දමණය ඊලයාම හරහා ජීවන බර වැඩි වෙලා තියෙනවා. ප්‍රවාහන වේදම් වැඩි වෙලා තියෙනවා. ටියුෂන් ගාස්තු වැඩි වෙලා තියෙනවා. කරන් බිල වැඩි වෙලා තියෙනවා. එතකොට ඒක උඩින් බදු ගැහුවම ගහෙන් වැටෙච්ච මිනිහට මේ පොල්ලෙන් ගැහුවාගේ වැඩක් නෑ මේ මිනිහා කරුවේ. මේ බදු වැඩි කිරීම නෙමෙයි ප්‍රතිශත අවුල. බදු ප්‍රතිශතය වැඩි කරපු ගාන මිනිසුන දරා ගන්න පුළුවන් ගාණක් වැඩි කරා කියලා මේ කවුරුත් මුකුත් කියන්නේ නෑ. 2019 තිබ්බ බදු ප්‍රතිශතයට කවුරුත් විරුද්ධ වුණේ නෑ. ඒ ප්‍රමාණය කියන්න තිබුණේ මේක හෙන ගහනවා කියන ගහලා තියෙන්නේ. දැන් අද අපි කිව්වා වෛද්‍යුරු වර්ජනේ මේ උපේරිට බද්ධ සම්බන්ධව. ඒ වගේම තමයි අනිත් පැත්තෙන් සමහර තැන් වල බැංකු සේවකෝ සමහර බැංකු අද වර්ජනය කරන හවස් වර්ගේ. ඔව්. සේවකෝ කිරීට බහලා ඉන්නවා. මේ தත්ත්වය තුළ මේක ඡන්දිකට බලපායිද? හොඳ වැඩක් නේ මේ කරලා තියෙන්නේ. මොකද මම මේ කියුවේ ගොන් රජෙක් කියලා ඉවරලා. මේ ගොන් රජා බදු ආදායම් වැඩි කරන්න ඕන නම් ගෙවන මිනිහවම නැවත නැවත තලන්න නැතුව ලංකාවේ බදු ගෙවිය යුත්තන්ගෙන් 145ක් විතර බදු ගෙවන්නේ නැහැ. බදු එකතු කිරීමේ ක්‍රමවේදය හරියට හදන්නකෝ. කොහෙද බදු එකතු කිරීමේ ක්‍රමවේදය හදලා තියෙන්නේ? දැන් බලන්න උදාහරණයකට විශ්‍රාමිකයන් ජීවත් වෙන්නේ ඔවුන්ගේ ඔය විශ්‍රාමයේදී ගත්ත පාරිතෝෂිත සහ ඒවා දාලා බැංකුවෙන් එන පොලියෙන්. එතකොට ඒකටත් විත්තෝලින් ටැක්ස් එකක් දාලා තියෙනවනේ. එතකොට බේත් මිල වැඩි වෙලා තියෙනවා. මේ මිනිස්සුන්ට කොතර අසාධාරණයක්ද මේක? ඒගොල්ලෝ යම් මුදලක් දාලා ඒකින් එන ආදායමෙන් ජීවත් වෙන්නේ. එතකොට ඒකට විත්තෝලින් ටැක්ස් එකක් දැම්මම අවම වශයෙන් දැන් අනිත් අයට විත්තෝලින් ටැක්ස් එක දාන එක හරි විශ්‍රාමිකයන්ට විත්තෝලින් ටැක්ස් එක දාන එක අසාධාරණයිනේ. අපි ආණ්ඩුවක් ගත්තාම හැරගිය අයට නැවත ලංකාවට එන්න පුළුවන් විදිය පසුබිම අපි හදනවා. ඒකටනේ අපි බලය ඉල්ලන්නේ. එහෙම නැත්නම් මේ අපිට මේ මේ බලය අරගෙන මේ මේ විදිහට දිගටම නන්නත්තර කරගෙන යන්න නම් අපිට බලය දෙන්න ඕනේ නෑනේ. එහෙනම් මේ ගොන් රජාව තියාගන්න පුළුවන් නේ. ඇත්ත කතාවයි තෙන් පොට්ටුවේ උන්ට එලියට බහින්න බෑ. UMP කාරණේ එලියට බහින්න තියා මේ කතා කරන්න මිනිහෙකුත් නැහැ. බිම්මට්ට මේ ජනතා විමුක්ති පෙරමුණේ පොඩි නැගිටීමක් තියෙනව නැතුව නෙමෙයි. මොකද ජනතා විමුක්ති පෙරමුණ මේ වෙනකොට මේ වියත් මගේ කට්ටිය එකතු කරගෙන ඒක නව පොදු ජන පෙරමුණ බවට පත් වෙලා තියෙනවා. ඊළඟට පොට්ටුවේ උන්ට පොට්ටු යන්න බැරි හින්දා ජේපීට එකතු වෙලා තියෙනවා. 103 මේ 107ක් 8ක් විතර වගේ නැගලා තියෙනවා. ඉතින් ඒගොල්ලෝ අපිට බලිනු මේකට. ඉතින් අපි මොනව කරන්නද? මොකද ඒගොල්ල පටන් ගන්න 103න් අපි පටන් ගන්න 125න්. එනිසා නවපොදු ජන පෙරමුණ අපිට බයින් එක ප්‍රශ්නයක් නැහැ. මොකද ඒ වියත්මයේ කට්ටිය තමයි බූරුවෙක්ව වීරයෙක් කරලා ගෙනාවේ. දැන් තව මොඩේක්ව වීරයෙක් කරගෙන යනවා. ඉතින් අපිට ප්‍රශ්නයක් නැහැ. මොකද එයාට පුළුවන් ජාත්‍යන්තර මුල්‍ය අරමුදලත් එක්ක කියලා සාකච්ඡා කරන්න. පැරිස් ක්ලබ් එකත් එක්ක, ආසියානු සංවර්ධන බැංකුව එක්ක, යුරෝපාවල එක්ක. ඉතින් මිනිස්සු දන්නවා මේක. මොකද හේතුව කඩා කප්පල් කාර්යය වැඩ විතරයි නේ කරලා පුරුදු. 71 කඩා කප්පල් කෙරුවා රටට කෙලෙව්වා. 88 රටට කෙලෙව්වා. 83 වැඩ වර්ජනෙත් කෙලෙව්වා. ඊට පස්සේ වැව්දාහක් හදනවා කිව්වා. හදපු වැව්කුත් නැහැ, නාපු වැව්කුත් නැහැ. හරිද? දැන් බලන්න අඬර කුමාර කුෂිකර්ම ඇමති වෙලා හිටියානේ. එක වැවක් හදලා තියෙනවද? කුෂිකර්මාන්තයෙන් සොයම්පෝච්ච කරාද? ඒ කාලේ JVP එකේන්නේ දීවර ඇමති හිටියේ. එක මාළු ෆැක්ටරියක් හදලා තියෙනවද? മന്ത്രിවරු 47 41ක් හිටියානේ. කෝ වැඩෝ නම්? දැන් අර තිස්සමාරාම ජනතාව වෙනසකට මුල පුරන්න දුන්නනේ. හරියට මදුරුවන්න දුන් ටික ගැහුවනම් කාන්ට් එක සුද්ධ කරා නම් වෙලාවට කුණු ටික අස් කරා නම් තිස්සමාරාම මිනිස්සු ආයි දෙනවනේ. එහෙම දුන්නේ වැඩක් නැහැ කතා කරලා ඒගොල්ලෝ ගැන. නව පොදු ජන පෙරමුණ. ඔව්. මම කිව්වනේ මිනිස්සුන්ට මිනිස්සු හිතේ ගින්දරෙන් බඩේ ගින්දරෙන් ජීවත් වෙද්දී දරුවන්ගේ අනාගතය ගැන බලාපොරොත්තු නැතුව ජීවත් වෙද්දී තරුණයා වෘත්තිකව මේ රට අතරලා යද්දී එයාට චූන් ගන්න. මොකද එයා දන්නවා ලබන වෘද්ධේ එයාට ජනාධිපතිකමේ ඉන්න බෑ.
ඒ වෙනකොට කෙලියක් වෙනවා මේක යාට හම්බෙච්ච අන්තිම අවස්ථාව කියලා හිතලා නෙමෙයි මේ වැඩ කරන්නේ ඒකයි ජනතාව ගැන හිතලා නෙමෙයි ජනතාව ගැන හිතන මිනිහෙක් නම් මේ අපිට UNP එක දාලා එන්න වෙනවද අපේ ආණ්ඩුවට කෙල වෙනවද ජනතාව ගැන හිතන්නේ නැහැ එයා හිතන්නේ කුරුඳුවත්තේ කෝපි කල්ලිය කට්ටිය ගැන විතරයි හිතන්නේ යා ඒ වගේම ජනතාවත් කියනවා මදම් පෝලින් නැල්ලු ජනතාව එතකොට පෙට්‍රල් පොලි මොකද දෙවලුත් නැල්ලු රෝහල් වල ප්‍රශ්නකුත් නැහැ නු ගොවියන් පොහොර ටික ඔක්කොම තියනවා කියලා මන් දන්නේ ඔබතුමාට මම තේරුම් නැතුව ඇති මම කලින් කිව්වනේ QR කෝඩ් එකට හුරු වෙන්න වෙලා තියෙනවා කරන් කපන එකට හුරු වෙලා තියෙනවා මිනිස්සු බාල බෙහෙත් බොන්න හුරු වෙලා තියෙනවා බෙහෙත් එලියෙන් ගන්න හුරු වෙලා තියෙනවා හරිද ජනාධිපති කියන්නේ වැත්ත නම් එහෙනම් තියෙන්න එපා ඔක්කොම ටික ඔබතුමා ගෙදර කරන් කපන්නේ නැද්ද කපනවා ආ ඔබතුමා QR කෝඩ් එකට නෙමෙයි තෙල් ගන්නේ පාමසියට ගියාම බෙහෙත් වල ගාන දන්නේ නැද්ද ආ ඊනම් තා මොකද්ද නැහැ මම කියන්නේ ඒකනේ ජනාධිපති නොදැනද මේ කතා කරන්නේ කියලා ජනාධිපතිට සාමාන්‍ය මිනිසුන්ගේ දේවල් తీරෙන්නේ නැහැ. එයාට බෙහෙත් ගෙනත් දෙන්නේ නැහැ. එයාට කන්න අඳින්න දෙන්නේ නැහැ. ඒ ඔක්කොම කරන්නේ එයාට යාළුවෝ ඉන්නවා. ආණ්ඩුව කරන්නේ යාළුවෝ. ආ? ආණ්ඩුව කරන්නේ යාළුවෝ එක්කනේ. ආණ්ඩුව කරන්නේ යාළුවෝ එක්ක.